ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද ටෙකිකනි channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්ම අපි හැමෝගෙම ස්මාර්ට්ෆෝන්ස් වල තියෙනවනේ ෆ්ලෑෂ් ලයිට් එකක්. අතට මේක අපේ ස්මාර්ට්ෆෝන් කැමරා එකේ ෆ්ලෑෂ් එක. ඊට අමතරව කලවර වෙලාවලදී අපි මේක ටෝච් එකක් විතරක් පාවිච්චි කරනවා. හැබැයි මේ දෙකට අමතරව තවත් ගොඩක් ප්‍රයෝජන අපිට මේ ෆ්ලෑෂ් ලයිට් එකෙන් අරගන්න පුළුවන්. අද වීඩියෝ එකෙන් අපි ඒ ගැන කතා කරමු. පළවෙනි එක තමයි අපේ ෆෝන් එකට කෝල් එකක් එද්දි මැසේජ් එකක් එද්දි නොටිෆිකේෂන් එකක් එද්දි අපි ඒක දැනගන්නේ ෆෝන් එක රින් වෙනකොට එහෙමත් නැත්නම් වයිබ්‍රේට් වෙනකොට. හැබැයි මේ රින් වෙන එක සහ වයිබ්‍රේට් වෙන එකට අමතරව අපේ ෆෝන් එකේ තව නොටිෆිකේෂන් ඇලර්ට් සිස්ටම් එකක් තියෙනවා. ඒ තමයි ෆ්ලෑෂ් නොටිෆිකේෂන්. ගොඩක් දෙනෙක් මං හිතනවා මේක තාම පාවිච්චි කරලා නැතුව ඇති. ඉතින් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ සෙටින්ග්ස් වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට ෆ්ලෑෂ් නොටිෆිකේෂන්ස් ඔන් කරගන්න. එතකොට අපේ ෆෝන් එකට ඊළඟ සැරේ නොටිෆිකේෂන් එකක් එද්දි ෆ්ලෑෂ් එකත් ඔන් වෙලා ඒ අලර්ට් එක අපිට දෙනවා. ඉතින් මේක හැමතිස්සෙම ඔන් කරලා තියෙන කේතරම් ප්‍රායෝගික නැහැ. නමුත් අවශ්‍ය වෙලාවලදී අපිට පුළුවන් මේ ෆ්ලෑෂ් නොටිෆිකේෂන්ස් ඔන් කරලා තියාගන්න. දෙවෙනි එක තමයි ලංකාවේ අපි අතරේ ඒ තරම් ප්‍රසිද්ධ නැති වුණාට ලෝකේ පුරාම ප්‍රසිද්ධ සංවේදන ක්‍රමයක් තමයි මෝස් කෝඩ් කියන්නේ. Yes. I. Sic parvis magna. Sam. Where are you? ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලා අතරේ කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මෝස් කෝඩ්ස් වලින් සංඥා යවන්න දන්න ඒ වගේම යාළුවොත් එක්ක එහෙම මෝස් කෝඩ් සිග්නල්ස් හොමාරු කරගන්න ඔන්න ඔයාලට පුළුවන් ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එක පාවිච්චි කරලා ඒ වැඩේ කරන්න. අපිට මේක මැනුවලි කරන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මෙන්න මේ විදිහේ ඇප් එකක් දාගෙනත් ඒ වැඩේ පහසුවෙන්ම කරගන්න. හැබැයි Play Store එකෙන් ෆ්ලෑෂ් ලයිට් සම්බන්ධ ඇප් එකක් ඉන්ස්ටෝල් කරද්දී ඒ ගැන අපි සෑහෙන සැලකිලිමත් වෙන්න ඕන. මොකද සමහර විට අපේ පෞද්ගලික තොරතුරු හොරකම් කරන මැල්වෙයාර්ස් එන්න පුළුවන් මේ ෆ්ලෑෂ් ලයිට් ඇප්ස් විදියට. ඒ නිසා විශේෂයෙන්ම කැමරා, මයික්‍රොෆෝන්, ඇඩ්‍රස් බුක්, ලොකේෂන් වගේ දේවල් වලට නිකරුණේ පර්මිෂන් ඉල්ලන ෆ්ලෑෂ් ලයිට් ඇප්ස් ඉන්ස්ටෝල් කරන්න යන්න එපා. තුන්වෙනි එක ටෝච් එක උඩට ඇඟිල්ල තියලා ඒ ඇඟිල්ල හරහා ආලෝකය ගමන් කරන විදිය මම හිතන්නේ අපි හැමෝම වගේ පොඩි කාලේදී විනෝදයට කරලා බලලා තියෙන දෙයක්. ඉතින් අපේ ස්මාර්ට්ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එකෙත් අපිට මේ වැඩේම කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක ප්‍රයෝජනට අරගෙන මේ වෙනකොට දියවැඩියා රෝගීන්ගේ රුධිර සීනි මට්ටම නිරීක්ෂණය කරන්න පුළුවන් විදිහේ ඇප්ස් නිර්මාණය වෙමින් පවතිනවා. නමුත් තාමත් පරීක්ෂණ මට්ටමේ. මේකට කියන්නේ ෆොටෝ ප්ලේතිස්මෝග්‍රැෆි ටෙක්නොලොජි එක කියලා. මේ වැඩේට ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එකත් එක්කම කැමරාවත් පාවිච්චි වෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේක තාමත් පරීක්ෂණ මට්ටමේ තියෙන දෙයක්. හැබැයි කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මේ ගැන වැඩිපුර විස්තර ඉගෙන ගන්න ආස කරන මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ සම්බන්ධව ලින්ක්ස් දාලා තියන්නම්. අනිවාර්යයෙන්ම ඒවත් කියවන්න. හරි. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක වලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙවි කියලා හිතන යාළුවෝ අතර ෂෙයා කරන්න. මං අද මේ වීඩියෝ එකේ කතා කරාට අමතරව ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එකෙන් ඔයාලා අරගන්න තවත් ගොඩක් ප්‍රයෝජන තියෙන්න පුළුවන්. ඒ හැම එකක්ම කමෙන්ට් කරන්න පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ. එතකොට අපිට පුළුවන් අපේ දැනුම හැමෝම එක බෙදා ගන්න. මම අද ගිහින් ඉන්නම්. අපි ආයෙත් දවසක හැමෝම අලුත් වීඩියෝ එකකින්. ඔයා තාම subscribe කරලා නැත්නම් මගේ ටෙකිකනි channel එක දැන්ම subscribe කරලා bell icon එක on කරලා තිබුණොත් ඔයාට මම ඊළඟට වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඒක notification එකකින් දැනගන්න පුළුවන්.